කතා කරමු පරණ සිස්ටම් එකකට කොහොමද Windows 7 දාගන්නේ කියලා. ඉතින් මෙතෙන්දි මම සිස්ටම් එකක් හදාගෙන තියෙනවා. බෝඩ් එකත්, power supply එක, ROM එක සහ hard disk එක. ඉතින් මෙතෙන්දි අපි Windows දාගන්න හදන්නේ CD එකක් භාවිතා කරලා. ඉතින් අපි වැඩේ පටන් ගමු. ඉතින් මම power switch එක short කරගෙන board එක on කරගන්නවා DVD ROM එකට DVD එක දාගෙන. ඉතින් ඊට පස්සේ board එක on වෙද්දී ඔයාලට පෙන්වන්නේ මේක LG board එකක් නිසා මේකේ BIOS key එක තියෙන්නේ F2 සහ boot key එක F12. ඒක ඔයාගේ board එක අනුව වෙනස් වෙනවා. ඒ වෙනස් වීම කොහොමද සිද්ධ වෙන්නේ කියන එක මම screen එකෙන් දාන්නම් ඔයාගේ board එක අනුව. අපි BIOS වලට යන්න ඕන Windows CD එක දාගත්තට පස්සේ Advanced BIOS features වලට යන්න ඕන. ගියාට පස්සේ තියෙනවා boot sequence එක manual හදන්න. ඒකේ first boot එකට ඔයා select කරන්න ඕන DVD ROM එක. ඒ වගේම second boot එකට ඔයාගේ hard disk එක select කරලා පල්ලෙහා තියෙනවා F10 කියලා key එකක්. F10 කියන්නේ save කියන එක setting. ඒක press කරලා enter එක press කරාට පස්සේ system එක restart වෙලා DVD එකෙන් boot වෙන්න ගන්නවා. right guys ඔයාලට පේනවා ඇති press any key to boot කියන්නේ ඒ dot පේලිය 6ක් යන්න කලින් එක key එකක් press කරාම Windows CD එකේ තියෙන files ටික load වෙන්න ගන්නවා මෙන්න මේ විදියට. right ඔන්න දැන් තමයි Windows 7 installation progress එක start වෙන්න load වෙන්නේ. right මෙන්න මෙතෙන්ට ආවට පස්සේ ඔයා next දෙන්න. ඊට පස්සේ install now කියන බටන් එක ක්ලික් කරන්න. right ඊට පස්සේ load වෙනවා select කරන්න කියලා operating system එක අපිට install කරන්න ඕන වෙන. ඉතින් මෙතන මේ පොඩි chart එකක් තියෙනවා මෙතනින් තෝරගන්න ඕන. මොකක්ද අපි install කරන්න කියලා 64 bit ද 32 bit ද කියන එක තමයි මෙතනින් තෝරන්න තියෙන්නේ. ඒ වගේම Windows 7 වල operating system වර්ගයක් තියෙනවා. ඉතින් මෙතෙන්දි මම නම් තෝරගන්නේ Windows 7 Ultimate 64 bit එක. එහෙම නැත්නම් ඔයාගේ machine එකේ 2GB වගේ RAM තියෙනවා ඔයාලට පුළුවන් මෙතන මේ 32 bit එක තෝරගන්න. ඉතින් අපි 64 එක select කරගෙන next කරමු. ඒ වගේම ඊට පස්සේ license terms වලට accept කරන්න ඕන terms and conditions. ඊට පස්සේ මෙතනින් custom කියන එක දෙන්න ඕන. ඊට පස්සේ ඔයාලට local disk එක බලා ගන්න පුළුවන් ඔයාගේ machine එකට plug වෙලා තියෙන hard disk වල තියෙන partition ටික. ඉතින් මේකේ මේ partition 1 කියන එකට තමයි මම OS එක දාන්නේ. drive option වලට ගිහිල්ලා ඒ partition එක format කරගත්තා. ඉතින් ඊට පස්සේ මම ඒක select කරනවා operating system එක install වෙන්න ඕනේ කියලා. right දැන් expanding windows files කියන එක 100%ක් යනකම් ඔයා මොකුත්ම කරන්න එපා. ඒකේ විදිහටම යනකම් තියන්න. මේක පොඩ්ඩක් වෙලා යනවා මොකද CD එකෙන් boot වෙන්නේ. ඒ නිසා පොඩි වෙලාවක් අරගෙන load කරලා තමයි මේක expand වෙන්නේ. ඉතින් ඔයා මතක තියාගන්න ඕන මේ process එක වෙනකොට මොන විදියකටවත් computer එක off කරන්න එපා. මොකද නැත්තම් ආයිත් CD එක දාලා ආයි boot කරලා මේ process එක ආයි යන්න ඕනනේ. all the information we need right now. Your computer will restart several times during installation.
expanding Windows files ටික load වුණාට පස්සේ ඊළඟට installing features සහ installing update කියන ටික තමයි complete වෙන්නේ. මේ ටික හරියට complete වෙනකන් ඔයා මොකුත්ම කරන්න එපා. මේක යනකම් බලාගෙන ඉන්න. ඊට පස්සේ ඔයාගේ computer එක restart වෙනවා. එතනින් අපිට ඕන restart කරන්නත් පුළුවන්. auto restart එක ඔටෝම ගන්න නිසා මම ඒක දෙනවා. මෙතෙන්දී ආපහු boot කරන්නද කියලා අහනවා. මෙතෙන්දී මොකුත් කරන්න එපා. එහෙම කරොත් ආපහු මුල ඉඳන් අර process එක යන එක තමයි සිද්ධ වෙන්නේ. ඒ press any key එක දෙන්නේ ඔයා පළවෙනි වතාවට විතරයි. right දැන් ඇවිල්ලා තියෙන්නේ completing installation කියන process එක. right ඊට පස්සෙත් machine එක ආපහු restart වෙන්න ගන්නවා. setup will continue after restarting your computer. ඉතින් නැවතත් මතක තියාගන්න ඕනේ මේ වැඩේ කරද්දි මොන විදියකටවත් machine එක ඔයා අතින් නම් off කරන්න යන්න එපා. මේ වැඩේ ඔටෝම වෙන්න දෙන්න අරින්න. ඊට පස්සේ ආපහු restart වුණාට පස්සේ නැවතත් system එකෙන් boot වෙන්නේ අර open කරගත්ත setup එකම තමයි. ඒක වෙනස් වෙන්නේ අර press any key එක අපි ආයි දුන්නොත් ආයි මුලට යන එක තමයි ඒකේ වෙනස වෙන්නේ. ඉතින් ඕක මං හිතනවා ඔයාලට මං කියපු දේ පැහැදිලි ඇති කියලා. ඉතින් ඊට පස්සේ වෙන්නේ setup is checking video performance. right මෙන්න ඇවිල්ලා තියෙනවා setup windows කියන එක. මෙතනින් අපිට දෙන්න පුළුවන් user name එකක් අපේ Windows 7 Ultimate system එකට. මම මෙතන user කියලා type කරලා next කරනවා. ඕනනම් මෙතෙන්ට password එකක් දාගන්න පුළුවන් ඔයාගේ user account එකට. ඉතින් මට අවශ්‍ය වෙන්නේ නැහැ password එකක්. ඒ නිසා මම මේක next කරනවා. ඊට පස්සේ මෙතනින් use recommended setting කියන දේ තමයි දෙන්න ඕන. ඊට පස්සේ නැවතත් අපිට එනවා තව window එකක්. මෙතනින් අපිට තෝරන්න පුළුවන් ශ්‍රී ජයවර්ධනපුර කෝට්ටේ කියන එක. ධන 5:30 කියන්නේ ධන 5:30 ශ්‍රී ජයවර්ධනපුර කෝට්ටේ කියන එක දෙන්න ඕන. ඊට පස්සේ මෙතනින් date එක මං හදනවා. එතන date එක වැරදිලා තියෙන්නේ. මේකේ CMOS එකේ ප්‍රශ්නයක් තිබිච්ච නිසා මම මෙතනින් date එක හරියට හදනවා. අගෝස්තු 22 කියලා මෙතනින් time එක හදනවා. දැන් වෙලාව මේක රෙකෝඩ් කරද්දි 2:01 වෙලාව. time එක හදාගෙන අපි next කරනවා. ඊට පස්සේ Windows finalizing your setting ටික select වෙන්න තමයි තියෙන්නේ. ඉතින් මතක තියාගන්න ඕන මම මේ පරණ සිස්ටම් එකක් නිසා තමයි මේකට Windows 7 දැම්මේ. දැන් Windows 7 කියන එක භාවිතයෙන් ගොඩක් අඩු වෙලා තියෙන. මොකද පහුගිය කාලේ Windows 7 වලට එන අප්ඩේට් ටික දෙන්නේ නැහැ කියලා කිව්වා. ඔරිජිනල් Windows වලට අප්ඩේට් ආයේ එන්නේ නැහැ කියලා. නමුත් අදටත් Windows 7 පාවිච්චි කරන අය ඉන්නවා. හරි බොයිස්. ඉතින් අපේ වැඩේ දැන් සම්පූර්ණයෙන්ම ලෝඩ් වෙලා තියෙන්නේ. setting ටිකත් save වෙලා ආපහු machine එක restart වුණාට පස්සේ Windows 7 background එක අපිට බලා ගන්න පුළුවන් අපේ PC එකේ.
ඔන්න දැන් ලෝඩ් වෙන්නේ අපේ hard disk එකට install කරපු Windows 7 system එකේ. desktop එක prepared වුණා. right දැන් අපිට තියෙනවා Windows 7 Ultimate 64-bit version එක. අලුත්ම PC එකක් වගේ අපේ machine එක සම්පූර්ණම Windows තිබිච්ච ඒවා අයින් කරලා අලුතින් OS එක දාපු නිසා. ඉතින් මං හිතනවා අද කරපු වීඩියෝ එකෙන් ඔයා මේ දේවල් ගැන දන්නේ නැති කෙනෙක් නම් යම් කිසි දෙයක් ඉගෙන ගන්න නැති කියලා. අපි බලමු machine එකේ specification. මේකේ තියෙන Core 3.0 GHz තියෙන processor එකක්, ඒ වගේම තියෙනවා 4GB RAM එකක්. ඉතින් මෙන්න මේ විදිහට තමයි අද වීඩියෝ එක ඉවර වෙන්නේ. ඉතින් guys අද අපි කතා කරේ Windows 7 වගේ පරණ PC එකකට system එකකට දාගන්නේ කොහොමද කියන එක ගැන. ඉතින් මේ වීඩියෝ එකෙන් ඔයා යමක් ඉගෙන ගත්තා නම් පල්ලෙහා තියෙන like button එක click කරන්න. ඒ වගේම ඔයාගේ අදහස මොකක්ද කියලා comment එකක් දාන්න. ඉතින් නැවතත් මතක් කරනවා මගේ channel එක subscribe කරන්න කියලා. අපි ඉස්සරහටත් මේ වගේ වීඩියෝ එකකින් ඉක්මනටම හමු වෙමු. එතකන් ඔයාලට සුබ දවසක්. I got nightmares in my head, I fear that the thoughts build up until I can't hear, that my mind fills up into a creature and it haunts me somewhere much deeper. Anxiety filling up every space, no privacy.